Welcome to my channel. ඔන්න අද මම අරගෙන ආවා පිටි අනන්නේ නැතුව පීසා එකක් ගෙදරදී හදාගන්න විදිහ. ඉතින් විනාඩි 10න් හදාගන්න පුළුවන්. මම මේකට අරගෙන තියෙනවා මද රස්නේ වතුර මිලිලීටර් 300ක්. සීනි තේ හැඳි එකක්, ඊට්ස් තේ හැඳි එකක්. දාලා ඒ ටික මේ විදිහට දිය කරගන්න. ඒ ටික දිය වෙනකන් හොඳට මේ විදිහට හැඳි ගා ගන්න ඕන. ඊට පස්සේ මම මේක විනාඩි 5ක් පැත්තකින් තියා ගන්නවා. ඒ විනාඩි 5කට පස්සේ ඊට පස්සේ මම මේකට දා ගන්නවා තෙල් මේස හැඳි 3ක්. එළවලු තෙල් උනත් දා ගන්න පුළුවන්. ලුණු ටිකක් දා ගන්නවා. බේකින් පවුඩර් තේ හැඳි එකක් දාලා ඒ විදිහට මේක දිය කරගන්න. ඊට පස්සේ මම පිටි 250ක් අරගෙන තියෙනවා. ඒක ටික ටික දාලා මේ විදිහට දිය කරගන්න. පිටි ඔක්කොම එකවර දාගන්න එපා. ඊට පස්සේ කැට ගැහෙන්න පුළුවන්. ඒක නිසා මම මේක ටික ටික දාලා තමයි දිය කරගන්නේ. පිටි අනලා කරදර වෙන්න ඕනේ නැහැ, පිපෙන්න තියන්න ඕනේ නැහැ. මේ විදිහට බැට එකක් හදාගෙන විනාඩි 10න් පීසා එකක් ඔයගොල්ලන්ට ගෙදරදී හදාගන්න පුළුවන්. මෙන්න මේ වගේ බැට එකක් තමයි එන්න ඕන. ගොඩාක් වැක්කිරෙන්නේ නැති මෙන්න මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මම ඒක පැත්තකින් තියාගෙන මේ විදිහට තැටියක් අරගෙන මම ඒකට බටර් ටිකක් ගා ගන්නවා. හොඳට බටර් ටික ගා ගන්න. දාලා පාච්මන්ට් කෝලයක් අරගෙන මේ විදිහට රවුමට කපාගෙන ඒකත් මෙහෙම තියාගන්න. තියලා ඒකට උඩින් බටර් ටිකක් ගා ගන්න ඕන. ඉතින් ඕගොල්ලන්ට පීසා තැටියක් නැහැ කියලා කරදර වෙන්න ඕනේ නැහැ. මේ වගේ තැටියක් අරගෙන ගෙදරදී හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම හදාගත්ත බැටර් එක දැන් දාගන්නවා. දාලා හොඳට තැටිය වටේටම යන්න මේ විදිහට තුනී කරගන්න ඕන. හොඳට තැටිය වටේට යන්න මෙන්න මේ විදිහට හදාගන්න. මම දැන් මේ වෙලාවේ oven එක ප්‍රීහීට් කරගෙන තියෙන්නේ විනාඩි 10ක්. ඊට පස්සේ මම මේක oven එක ඇතුලෙන් දාගන්නවා. සෙල්සියස් අංශක 180ට උඩ යට රත් වෙන්න ඕන. විනාඩි 10ක් මම මේ විදිහට පීසා එක තියාගන්නවා. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. ඉතින් හොඳට පිපිලා තියෙනවා බලන්න. පිටි අනා ගන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම ගෑරොප්පුවක් අරගෙන මේ විදිහට හිල් විද ගන්නවා. මෙන්න මේ විදිහට පීසා එක වටේටම විද ගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම සෝස් ටික දා ගන්නවා.
දාලා හැන්දෙන් මේ විදිහට ගා ගන්න. පීසා එකේ වටේටම ගා ගන්න. ඊට පස්සේ මම චිකන් ටිකක් තම්බලා අරගෙන හීනි කෑලි වලට ඉරාගෙන තියෙන්නේ. ඒකත් මේ විදිහට උඩින් දා ගන්නවා. දැන් මම ලුණු බෑයක ලුණු කපාගෙන තියෙනවා. හීනි කෑලි වලට කපාගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් රවුම් පෙති වලටත් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මම අරගෙන තියෙනවා මාළු මිරිස් කරලක්. ඒකත් මේ විදිහට උඩින් දා ගන්නවා. ලීක්ස් කැරට් වගේ දේවලුත් දාගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් ඉතින් දාගන්න. ඊට පස්සේ මම සොසේජස් ටිකක් අරගෙන මේ විදිහට පෙති කපාගෙන තියෙන්නේ. ඒකත් මේ විදිහට උඩින් තියා ගන්නවා. ඊට පස්සේ මම කෑලි මිරිස් ටිකක් උඩින් ඉහ ගන්නවා. පොඩ්ඩක් සැරට කනවා නම් ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට තියාගන්න පුළුවන්. දැන් මම ලුණු ටිකකුත් උඩින් තියා ගන්නවා. මේ විදිහට ඉහ ගන්න. දැන් මම නැවත අවන් එකට දා ගන්නවා. ඊට පස්සේ මම මේක විනාඩි 10ක් බේක් වෙන්න තියා ගන්නවා ආයේ. දැන් මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. හොඳට පීසා එක පිපිලා තියෙනවා. ඊට පස්සේ මම අර යටින් දාගත්ත පාර්ච්මන්ට් කෝලේ මේ විදිහට ගලව ගන්නවා. ගලවලා අපි දැන් බලමු පීසා එක කපා ගන්න. ඇත්තටම ලස්සනට පිපිලා තියෙනවා. හරිම සොෆ්ට් එකට තියෙනවා. ඉතින් කඩෙන් ගෙනා වගේ ලස්සනට පීසා එක තියෙනවා. ඔයගොල්ලොත් මේ වගේ ගෙදරදී හදාගන්න. ගෙදර තියෙන දේවල් ටිකක් දාලා හදාගන්න පුළුවන්. මේ පිටි අනන්න කරදර වෙන්න ඕනේ නැහැ. පිටි අනලා තියාගන්න පැය ගණන් ඕනේ නැහැ. මේ වගේ විනාඩි 10න් හදාගන්න පුළුවන්. ඉතින් ලස්සනට ඇවිලා තියෙනවා. ඔයගොල්ලොත් මේ වගේ හදලා රස බලන්න. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මට ලයික් එකක් දෙන්න. ඉතින් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නැවත අලුත් වීඩියෝකින් හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.